මම අද ඔයාලට කියලා දෙන්නේ තෝසෙ හදන හැටි. මේ තෝසෙ ගොඩාක් රසයි. ඒ නිසා ඔයාලත් මගේ වීඩියෝ එක නරඹලා තෝසෙ හදලා රස බලන්න. අපි බලමු අපේ තෝසෙ හදාගන්න මොනවද ඕනි කරන දේවල් කියලා. මේක ගොඩාක් දේවල් ඕනේ වෙන්නේ නැහැ. ඒ නිසා හරිම ලේසියෙන් පහසුවෙන් ඔයාලට හදලා රස බලන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට පාන් පිටි ග්‍රෑම් 400ක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ඒ වගේම උඳු පිටි ග්‍රෑම් 50ක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. සීනි මේස හැඳි එකක් අරගෙන තියෙනවා. ඊස්ට් මේස හැඳි එකක් අරගෙන තියෙනවා. ඒ වගේම රස අනුව ලුණු එකතු කරගන්න. මම මේ මිශ්‍රණය දිය කරගන්න වතුර තමයි එකතු කරගන්නේ. ඔයාලට වතුර වෙනුවට පොල් කිරි වලින් උනත් දිය කරගන්න පුළුවන්. මම මේ විදිහට අරගෙන තියෙන්නේ ප්ලාස්ටික් භාජනයක්. ඔයාලත් ප්ලාස්ටික් භාජනයක් ගන්න. මේ විදිහට මම මුලින්ම පිටි ටික ඊට පස්සේ උඳු පිටි ටික එකතු කරගෙන ලුණු කුඩු සීනි ඒ දේවලුත් එකතු කර ගන්නවා. ඔයාලට උඳු පිටි නැත්තම් උඳු ඇට පෙඟෙන්න දාලා බ්ලෙන්ඩර් කරලා අරගන්න. මේ දේවල් එකතු කරගෙන මුලින්ම මෙන්න මේ විදිහට මම මිශ්‍ර කර ගන්නවා. ඊට පස්සේ වතුර ටික ටික එකතු කරලා තමයි මම මගේ තෝසෙ මිශ්‍රණය හදාගන්නේ. ඔයාලත් එකපාරම වතුර එකතු කරගන්න එපා. වතුර ටික ටික එකතු කරලා හොඳින් දිය කරගන්න. වතුර ටික ටික එකතු කරලා දිය කරගත්තාම ඔයාලට කැට හිටින්නේ නැති වෙන්න ඉක්මනින්ම දිය කරගන්න පුළුවන්. හොඳට දිය කරගන්න. කැට නැති වෙන විදිහට දිය කරගන්න. මෙන්න මේ වගේ පදමක් එනකන් ඔයාලා මෙන්න මේ තෝසෙ මිශ්‍රණය දිය කරගන්න. ඊට පස්සේ වහලා තියන්න පිපෙන්න. ඔයාලට ඉක්මනින්ම හදාගන්න ඕන නම් වැඩිපුර ඊස් ප්‍රමාණයක් එකතු කරලා හදාගන්න. මම නම් පැය 2ක් තමයි පිපෙන්න තියන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ දේවල් ටිකක් එකතු කරලා තෙම්පරාදුවක් හදාගන්න තමයි යන්නේ. මම සුදු ලූණු පොඩියට කපාගෙන තියෙනවා. ඒ වගේම වියලි මිරිස් කරපිංචත් පොඩියට කපාගෙන තියෙනවා. මෙන්න මේ විදිහට ලොකු ලූණුත් කපාගෙන අරගෙන තියෙනවා. මේ දේවල් එකතු කරලා තෙම්පරාදුවක් හදලා ඒක අපේ තෝසෙ මිශ්‍රණයට එකතු කරගන්න තමයි මම හදන්නේ. තෙල් ටික ලිපේ තියලා මෙන්න මේ විදිහට මම මුලින්ම සුදු ලූණු එකතු කරගන්නවා. ඒ වගේම පොඩියට කපාගත්ත මිරිස් කරපිංචත් මේ විදිහට එකතු කරගන්නවා. මේ දේවල් රන්වන් පාටක් වෙනකන් බැදගන්න. ඊට පස්සේ තමයි අපි ලොකු ලූණු එකතු කරන්නේ. නැත්තම් ලොකු ලූණු වල තියෙන වතුර ගතියට මේ සුදු ලූණු ටික එහෙම හරියටම බැදිලා එන්නේ නැහැ. ඒ නිසා ඔයාලා මුලින්ම සුදු ලූණු එකතු කරගන්න. මේ දේවල් හොඳින් තෙම්පරාදු කරගෙන අපි අපේ තෝසෙ මිශ්‍රණයට එකතු කරගන්න ඕනි. මෙන්න මේ වගේ රන්වන් පාටක් එනකන් ඔයාලගේ මෙන්න මේ මිශ්‍රණය බැදගන්න. ඊට පස්සේ අපි පිපෙන්න තියාගත්ත අපේ තෝසෙ මිශ්‍රණයට මේක එකතු කරගන්නවා. ඔයාලා රස්නේ පිටින් එකතු කරගන්න එපා. මොකද අපේ භාජනයේ ප්ලාස්ටික් එකක් තියෙන නිසා ඔයාලා මතක ඇතුව නිමුණට පස්සේ එකතු කරගන්න. මේ දේවල් හොඳින් මිශ්‍ර කරගන්න. හරිම ලස්සනට තියෙනවා මේ දේවල් එකතු කරගත්තාම. ඒ වගේම රසයි.
ඊළඟට අපිට තියෙන්නේ අපේ තෝස ටික පුච්ච ගන්න. මම නම් අද ෆෑන් එකක් තමයි භාවිතා කරන්නේ. ඔයාලට රොටි පුච්චන කබලේ වුණත් මේ දේවල් හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මුලින්ම තෝස එකක් දාලා තියෙනවා. හරිම ලස්සනට තියෙනවා. අපි එකතු කරගත්ත මිශ්‍රණයත් එක්ක ගොඩක් ලස්සන පෙනුමක් අපේ තෝස එකට ඇවිල්ලා තියෙනවා. මේ විදිහට දෙපැත්තම පුච්ච ගන්න. ඔයාලට ඕන නම් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද එක පැත්තක් වුණත් පුච්ච ගත්තාම අපේ තෝස එක හොඳට තැම්බිලා තියෙනවා. ඒ විදිහට වුණත් ඔයාලට අරගන්න පුළුවන්. මම ටිකක් ලස්සනට ඕන නිසා තමයි දෙපැත්තම පුච්ච ගන්නෙ. මෙන්න මේ වගේ ලස්සන පෙනුමක් එනවා. එතකොට මේ විදිහට තෝස මිශ්‍රණය අපේ ෆෑන් එකට දාලා මේක තැම්බෙන්න තියන්න ඕනේ. මේකේ මේ බුබුලු දාගෙන එන්නේ අපේ තෝස මිශ්‍රණය හොඳට පිපිලා තියෙන නිසා. මෙන්න මේ වගේ වෙලාවට ඔයාලට ලිපෙන් බා ගන්න පුළුවන්. දෙපැත්තම පුච්ච ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට මෙන්න මේ වගේ සෝස් පෑන් එකක් තියෙනවා නම් ඉතා ඉක්මනින්ම තෝසෙ හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත තෝස ටික හරිම ලස්සනට තියෙනවා. කන්න ආස හිතෙන විදිහට තියෙනවා. මම ඒ වගේම තෝසෙ කන්න චට්නිත් හදාගෙන තියෙනවා. ඔයාලත් මෙන්න මේ වගේ තෝසෙ හදලා රස බලන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න.